මාධ්‍යවේදී පින්වතුන් අහපු නිසා ඒකට උත්තර නොදී බෑ. ඇත්තටම යථාර්ථය තමයි ගලබඩත්තේ ඥානසාර හාමුදුරුවොත් මමත් ඇතුළු හාමුදුරුවරු බොහෝ පිරිසක් ඒ නඩුව පැවැත්වෙන ආකාරය පිළිබඳව බලන්න අපි හෝමාගම මහේස්ත්‍රාත් අධිකරණයට ගියා. එහිදී හෝමාගම මහේස්ත්‍රාත් අධිකරණේ මේ බුද්ධිවංශ නිලධාරීන් ගෙනල්ලා මාංචු දාලා ඒ නිලධාරීන් විත්තිකෝඩුවේ ඉන්න ඒ නිලධාරීන්ට එදිරිව නීතිපති දෙපාර්තමේන්තුවෙන් සහ සන්ධ්‍යා එක්නැලිගොඩ මහත්මිය වෙනුවෙන් ඉදිරිපත් වෙච්ච නීතිඥවරයා උපුල් මාරප්පෙරුම මහත්ම මේ ආදී උදවිය විවිධ තර්ක විතර්ක ගොඩනගනවා. ඒ වෙලාවේ නැවත අවදුරටත් දිගින් දිගටම මේ ඇත්තංගම් රක්ෂිත බන්ධනාගාරගත කරනවා. විත්තිකූඩුවෙන් බැහැලා යන බුද්ධිවංශ නිලධාරීන් අපිව දකිනකොට ඇස්වල කඳුළු පිරෙද්දී ඇස්වලින් කඳුළු ගලාගෙන වැටෙනවා. ඒ වෙලාවේ ඒ ඇත්තන්ගේ දරුවෝ ඒ ඇත්තන්ගේ බිරින්දෑවරු අධිකරණයේ හිටියා. හෝස් කාලා අනන්න පටන් ගත්තා. හාමුදුරුවෝ හැටියට අපිටත් ඉතාමත්ම සංවේගයක් වේදනාවක් හිතට ආවා. ඒ වෙලාවේ මේ නඩුව ඉවර වෙනවත් සමගම ගලබඩත් ඥානසාර හාමුදුරුවෝ ගරු මහේස්ත්‍රාත්තුමාට මේ මා කියන වචනෙන්මයි උන්වහන්සේ කිව්වේ ස්වාමීනි මට පොඩ්ඩක් කතා කරන්න ඕන කෝ. ගරු මහේස්ත්‍රාත්තුමා එහෙම පිටිපස්සේ පුටුවට හේතු වෙලා මේ හාමුදුරුවෝ කියන කහගෙන හිටියා. ඥානසාර හාමුදුරුවන්ට ප්‍රකාශ කරන්න එපා කියලාවත් ඥානසාර හාමුදුරුවෝ මේ කතා කරන එක නතර කරන්නවත් ගරු මහේස්ත්‍රාත්තුමා කටයුතු කරේ නැහැ. ඊට පස්සේ හාමුදුරුවෝ ප්‍රකාශ කරාට පස්සේ මහේස්ත්‍රාත්තුමා කිව්වා හාමුදුරුවනේ මම ਸਰව බලධාරී දෙවියෙක් නෙමෙයි. මම ක්‍රියාත්මක කරන්නේ මේ නීති පොතේ තියෙන දේ. එතකොට මට මේ අධිකරණ බලය තුළ මේ අධිකරණය තුළ මට මේ ඇත්තන්ට ඇපදීමේ හැකියාවක් නොමැත. එය මහාධිකරණයෙන් ඇප ලබා දිය යුතු කාරණාව. මා මේ කාරණා ටික මෙහෙම හරි පහදලා දෙන්නේ හාමුදුරුවෝ මේ ප්‍රශ්නය සම්බන්ධයෙන් සංවේදීව මේ ප්‍රශ්නය සම්බන්ධයෙන් කතා කරපු නිසාවෙන් කියලා. ඒ සිද්ධියේ ඉවර වෙනවත් සමගම තමයි නැවත වතාවක් එළියේ ඉඳපු දිලීප පීරිස් උපුල් කුමාරප්පෙරුම කියන දෙන්න අධිකරණ ශාලාවට ඇවිල්ලා මහේස්ත්‍රාත්තුමාට උස්සමින් කියනවා තුන්වෙනි පාර්ශ්වයකට මේ නඩුවට සම්බන්ධ වෙන්න දෙන්න පුළුවන් කමක් නැහැ. මේක අධිකරණයට හැල්ලුර ලක් කිරීමක් කියලා මේක මහා කලගෝණිය ඇති කරගත්තා. අධිකරණයේදී ප්‍රකාශයක් කරනවා කියන විමසීමක් කරනවා. මහේස්ත්‍රාත්තුමාගේ අවසර ලබා ගැනීම ගැනද කරන්නේ? අනිවාර්යයෙන්ම මහේස්ත්‍රාත්තුමාගේ අවසර ගත ස්වාමීනි මට ඔබතුමාට යමක් කියන්න දෙන කතා කරන්න ඕනයි කියලා. ඒ වෙලාවේ මගරු මහේස්ත්‍රාත්තුමා එපා කියලා කිව්වෙත් නැහැ. හාම්බ්‍රංග වළක්වන්න උත්සාහ ගත්තෙත් නැහැ. එහෙම ජගලපත්තේ ඥානසාර හාමුදුරන්ගෙන් යම් අපහාසයක් සිද්ධ වුණා නම් ගරු මහේස්ත්‍රාත්තුමා එවෙලෙම පොලිසියට නියෝගයක් ලබා දුන්නේ මන්ද ඔහු අතරඟුට ගන්න කියලා. එහෙම දුන්නෙත් නැහැ. මොකද මහේස්ත්‍රාත්තුමා සංවේදී වුණා එතෙන්දී අපිට දැක්ක විදියට මේ කාරණාව සම්බන්ධයෙන් හාමුදුරුවරු හැටියට අපි සංවේදී වෙලා ඉන්නෝ. මේ නිලධාරීන් සිරගත කිරීම තුළින් මේ බුද්ධිවංශ අකර්මණ්‍යයත් වෙනවා සමාජයේ යම් කතාබහකට ලක් වෙනවායි කියන කාරණාව මම හිතන්නේ එතුමාගේ යටිහිතුවේ තිබුණාද කියලා අපි දන්නේ නැහැ. එතුමා වැළැක්වීමක් සිදු කරේ නැහැ. ඉතාම වගකීමෙන් කියනෝ මහේස්ත්‍රාත්තුමාගේ අවසරය මතම පමණයි ගලබටත් ඥානසාර හාමුදුරුවෝ අධිකරණයේ ඒ ප්‍රකාශය කරේ. අධිකරණයට අපහාස කිරීම සම්බන්ධයෙන් ඥානසාර හාමුදුරුවෝ ඉල්ලීමක් කරේ. උන්වහන්සේ අවසරය අරගෙන කටයුතු කරේ. මොකද අධිකරණයට අපහාසයක් වෙනවා ඥානසාර හාමුදුරුවෝ මේක අධිකරණයේ ඉලක්ක කරගෙන කතා කරන්නේ. අධිකරණයේදී ඥානසාර හාමුදුරුවෝ පවතින රජයට විරුද්ධව තමයි උන්වහන්සේ කතා කරේ. උන්වහන්සේ කිව්වේ මේ රජයේ ඇතැම් නිලධාරීන්ගේ අකිඥාන වැඩ නිසාවෙන් බුද්ධිවංශ නිලධාරීන් මේ විදිහට හිරකරත කිරීම තුළින් රටේ ජාතික ආරක්ෂාවට බරපතල හානියක් සිද්ධ වෙනවා. ඒ වෙනුවට අපිව ඕනං ඇතුළට දාලා මේ බුද්ධිවංශ නිලධාරීන් එළියට දාන්න කියන ආයාචනාව තමයි හාමුදුරුවෝ අධිකරණ ශාලාවෙදි කරේ. අධිකරණෙදි කරේ. එහෙම නැතුව මහේස්ත්‍රාත්තුමාට අභියෝග කරන්න ගියෙත් නැහැ. මහේස්ත්‍රාත්තුමාව විවේචනය කරෙත් නැහැ. මහේස්ත්‍රාත්තුමා ඔය ඇතැම් මැමතුරු කියන වගේ දූෂිතයක් කියලා කිව්වෙත් නැහැ. මහේස්ත්‍රාත්තුමා ගන්න තීන්දුව తీරන වැරදි කියලා කිව්වෙත් නැහැ. ඥානසාරව හිම කතාවක් කිව්වේ නැහැ. ඥානසාර ආන්දෘතා පැහැදිලිව කිව්වා මේ බුද්ධිහංශ නිලධාරීන් තවදුරටත් සිරගත කිරීම තුළින් යම් ප්‍රශ්නයක් රටේ නිර්මාණය වෙනවා. ඒ නිසා මේ බුද්ධිහංශ නිලධාරීන් මුදා හරින්න ඔබතුමාට නෛතික බලයක් තියෙනවා නම් මුදවා හරින්න කියලා කියන ආයාචනාව තමයි උන්වහන්සේ ඉදිරිපත් කරේ. අවසානයේදී මහේස්ත්‍රාත්තුමාට අපෙන් වරදක් වුණා නම් ස්වාමීනි සමා වෙන්නයි කියලා එළියට බැස්. ඉතින් මම දන්නේ නැහැ මේ තුලින් අධිකරණයට අපහාසයක් වුණාය කියලා කොහොමද තර්ක විතර්ක ගොඩනගන්නේ කියලා මට නම් තේරෙන්නේ නැහැ. මොකද එතන මම හිටියා සක්සුදස්සේ සිද්ධිය මම දන්න නිසාවෙන් මම මේ කාරණාව මතු කරේ. මේක නිර්මාණය කරේ එළියේ ඉඳපු දිලීප පීරිසුත් උපුල් කුමාරප්පෙරුම කියන දෙදෙනා නැවත වතාවක් ඇතුළට ඇවිල්ලා මේකේ අනවශ්‍ය ප්‍රශ්නයක් නිර්මාණය කිරීමේ සැබෑ උමනාවින්ම ඇතුළට ඇවිල්ලා මේ කටපු
කටයුතු නිසාවෙන් තමයි මේක අනවශ්‍ය ප්‍රශ්නයක් බවට නිර්මාණය වුණේ. මොකද ගරු මහේස්ත්‍රාත්තුමා නීතිපොත් අරගෙන නෛතික කටයුතු නෛතික කටයුතු පැහැදිලි කරා. සාවද්‍ය මනුෂ්‍ය ඝාතනය තුළින් නඩු පැවරීම තුළින් මහේස්ත්‍රාත් අධිකරණයකට අපලබා දීමේ නෛතික බලයක් එතුමාට නැත. මේ අපලබා ගත යුත්තේ මහා අධිකරණයෙන් කියන කාරණාව එතුමා පැහැදිලි කරා. ඒ කරුණු කාරණා ප්‍රකාශ කරලා අවසානයේදී තමයි අර කොහක් අතින්දපු එළියින්දපු පාරින්දපු දෙන්නේ කැවිලා මේ අවුල ඇති කරේ.